Multilac acrylic interior wall filler. Wall filler එකක් පාවිච්චි කරන්නේ සාමාන්‍ය පේන්ට් එකක අන්ඩර්කෝට් එකක් විදිහට. අපි ඕනෑම ඉන්ටීරියර් පේන්ට් එකක් හරි එක්ස්ටීරියර් පේන්ට් එකක් හරි ගාන්න යනකොට ඒ පේන්ට් එක ගාන්න කලින් අපිට මේ වෝල් ෆිලර් එක යූස් කරන්න වෙනවා. ඒ වගේම තමයි අපි හිතමු අපි බිත්තියේ තියෙන පාට ටිකක් තද පාටක් නම් ඒ වගේ තද පාටක් මකා ගන්නත් අපිට මේ වෝල් ෆිලර් එක පාවිච්චි කරන්න පුළුවන්. ෆිලර් එකේ තියෙන තව වාසියක් තමයි මේ ෆිලර් එක ගාලා පේන්ට් එක ගෑවහම පේන්ට් එකේ ස්මූත් ෆිනිෂින් එකක් ගන්න පුළුවන්. ඉතින් මේ කාරණා තුනටම අපිට මේ වෝල් ෆිලර් එක ගාන්න වෙනවා. සාමාන්‍ය ෆිලර් එකක් ගාලා ඒකට වතුර ගෑවුනොත් ඒක දිය වෙනවා. ඒක ඇඟේ ගෑවෙන්න පුළුවන්. අපි බිත්තියක ගිහිල්ලා හේත් වුණොත් එහෙම ෆිලර් එක අපේ ඇඟේ ගෑවෙන්න පුළුවන්. නමුත් මේ මල්ටිලැක් ෆිලර් එකේ පොලිම තියෙනවා. මේ පොලිම තියෙන හින්දා අපිට මේ ෆිලර් එක ගාලා වේලුණාට පස්සේ මේක වතුරට දිය වෙන්නේ නෑ. ඒ වගේම තමයි මේකේ සාමාන්‍ය ආවරණ හැකියාව වර්ග අඩි 200ක විතර ප්‍රමාණයක් තියෙනවා. බ්‍රෂ් එකකින්, රෝලර් එකකින්, ඒ වගේම ස්ප්‍රේ කිරීම මගින් මේ ෆිලර් එක බිත්තිය මත ආලේප කර ගැනීම කරන්න පුළුවන්. ඒ වගේම තමයි එක ෆිලර් කෝට් එකක් ආලේප කරාට පස්සේ පැය 3ක් වගේ වේලෙන්න තියලා තමයි දෙවෙනි කෝට් එක ආලේප කිරීම කරන්න ඕනේ. මේ ෆිලර් එකත් ISO 9001 14001 වගේ තත්ත්ව පරීක්ෂණයකට යටත්ව තමයි නිෂ්පාදනය කරන්න කියලා මෙහි සඳහන් කරලා තියෙනවා. මේ ෆිලර් එකෙත් ලෙඩ් සේෆ් එකත් කිඩ් සේෆ් එකත් දෙකම සඳහන් කරලා තියෙනවා. 1 liter, 4 liter, 10 liter, 20 liter කියන ඕනෑම පැක් සයිස් එකකින් මේ ෆිලර් එකත් ඔයාලට ගන්න පුළුවන්. buyoneone.com කියන අපේ වෙබ්සයිට් එකෙන් ඩිස්කවුන්ට් එකක් ඇතුව ගන්න පුළුවන්.